Hello ළමයි, welcome back to my YouTube channel. අද මාත් එක්ක ස්ටඩි කරමුද? පටන් ගද්දිම ඉතින් කැරකෙනවා. මේ තියෙන මගේ ස්ටඩි ටේබල් එක. ඔයාලා මොකද හිතන්නේ? ඒක ලස්සනයිද? Don't you cry, baby, even if it's small and tiny. Don't you cry, baby. ඔයාලා මේ වීඩියෝ එක බලන අතරේ මම ඔයාලට චූටි කතාවක් කියන්නම්. ඒ තමයි ඔයාලා එක්සෑම් කාලේදී කරන එක වැරැද්දක්. ඒ සමහර යාළුවෝ ඔයාලා විශ්වාස කරන්න යනවා. එයාලා ඔයාලට කියනවා එයාලා පාඩම් කරලා නෑ, එයාලා විභාගෙ ෆේල් වෙයි. ඒත් අන්තිමට මොකද වෙන්නේ? අන්තිමට ඔයා තමයි මොනවත්ම කරලා නැති වෙන්නේ. ඒ හින්දා ඔයාලා විභාගයක් ලං වෙද්දි හරි ජීවිතේ මොන හරි දෙයකදී යාළුවෝ කියන දේවල් විශ්වාස කරන්න යන්න එපා. මං කියන්නේ සමහර යාළුවෝ ගැන, සමහර යාළුවෝ ඉන්නවා පණ වුණත් දෙන. ඊළඟට සමහර යාළුවෝ ඉන්නවා ඔයාව පල්ලෙහාට ඇදලා දාන්න තමයි බලන් ඉන්නේ. ඉතින් ඒ අය කියන දේවල් විශ්වාස කරන්න යන්නේ නැතුව ඔයා ඔයාගේ ගමන යන්න ඕනේ. ඒකට ඔයා අද ඉඳන් වැඩ කරන්න පටන් ගන්න. ඔයා හරියට වැඩ කරලා තැනකට ගියාට පස්සේ ඔයාව වට්ටන්න කාටවත් බෑ. ඉතින් ඒක මතකේ තියාගෙන ඔයා ඔයාගේ ගමන යන්න හොඳට වැඩ කරන්න ඕනේ. ඒක තමයි මට කියන්න තියෙන දේ. මටත් එහෙම ලොකු අත්දැකීම් නෑ. ඒ වුණාට මට වෙලා තියෙන චූටි චූටි දේවල් එක්ක මට හිතුණ දේ තමයි මං ඔයාලට කිව්වේ. ඒකෙන් කාට හරි උදව්වක් වෙයි කියලා හිතලා. ඉතින් අලුත් ව්ලොග් එකක් අරන් මං එනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ.